Hi guys, අපේ ෆස්ට් සෙමෙස්ටර් එක්සෑම් එක ඉතින් ඉවර වුණා. දැන් අපේ ෆස්ට් ඉයර් සෙකන්ඩ් සෙමෙස්ටර් එක පටන් ගන්න යන්නේ. ඉතින් අද අපිට කැම්පස්, අද අපි කැම්පස් ගිහිල්ලා මොකද කරන්නේ අද අපි සෙකන්ඩ් සෙමෙස්ටර් එකේ ෆස්ට් ඩේ එක. ඉතින් අපි මොකද කරන්නේ කියලා බලමු. ඉතින් මම දැන් මේ ඇක්වයිනස් එක ගාවින් දැන් මම ඇක්වයිනස් එක ඇතුළට යන්න යන්නේ. අපි ඇතුළට ගිහිල්ලා මොනවද වෙන්නේ කියලා බලමු. මේ බිල්ඩින් එකේ තමයි තියෙන්නේ IT department එක, ඇග්‍රිකල්චර් ඩිපාර්ට්මන්ට් එකත්. ඉතින් ඒකත් පහු කරගෙන මම ගියේ ඉස්සෙල්ලාම කැන්ටිමට. ඔයාලට ඉතින් මම මේ විව් එක හැමදාම පෙන්නනවනේ. ඉතින් මේ තියෙන අපේ ෆැකල්ටි එකේ ඉඳන් කැම්පස් එක පේන විව් එක තමයි මේ. බලන්න කොච්චර ලස්සනද කියලා. ඉතින් අද අපිට උදේම ලෙක්චර් එකක් තිබුණා. ඉතින් අපි ලෙක්චර් එකට සම්බන්ධ වෙන්න කලින් මම ලයිටුයි ෆෑනුයි දාලා මම මගේ පොත කියවන්න පටන් ගත්තා. මේ පොත ඔයාලා කියවලත් ඇති. මේ පොතේ තියෙන්නේ අරගල කාලේ සිදුවීමක් සම්බන්ධයෙන් තමා. මේ පොත ගොඩක් අය කියවන්න ඕනේ පොතක්. ඊට පස්සේ එදා අපේ ෆස්ට් ලෙක්චර් එකයි අපේ ෆස්ට් මීටින් එකයි ඔක්කොම තියලා අපි ගියා අපේ පීජී සෙට් එකේ බුක් මාක් විකුණන වැඩේට. ඉංග්‍රීසි ඩිපාර්ට්මන්ට් එක පැත්තේ ඉතින් ගොඩ වෙලාවක් අපි හිටියා. ඉඳලා ඉතින් බුක් මාක් ටික විකුණගෙන අපි ඉතින් ගෙදරම ගියා. ඉතින් ඊට පස්සේ අපි කට්ටිය කැන්ටින් එකට ගිහිල්ලා හෙට දවස ගැන කතා කරලා අපි ඔක්කොම ගෙවල් වලට යන්න පිටත් වුණා. ඉතින් මේ තමා දවසේ සිද්ධ වුණේ. අද දවසේ ව්ලොග් එක මෙතනින් අවසానයි. Thank you for watching. Bye bye.